තමයි ක්‍රීඩා පිටියට ඇතුළු වන ප්‍රධාන මාර්ගයේ විදුලි වියන විවෘත කිරීම සඳහා. ඔව්, අපි නැවතත් මතක් කර සිටිමු. අපි හික්කඩුව ප්‍රධාන මාර්ගයේ සිට බද්දේගම පිවිසුම බද්දේගම මාර්ගය දක්වාම විදුලි වියන ආලෝකමත් කිරීමට අප සමගින් පහසු වන අපේ සම්භාවනීය ආරාධිත අමුත්තන්. ගාලුපාර විදුලි වියන විවෘත කිරීම ෆෝවඩ් ගාඩ් ආරක්ෂක සේවා පුද්ගලික සමාගමේ අධිපති චතුරාං සංජීව මැතිතුමන්ට, ඒ වගේම රේල් භාර අසල කොටසේ විදුලි වියන විවෘත කිරීමට ලක්සා ට්‍රේඩින් අධිපති වර්ණ මැතිතුමන්ට, බද්දේගම පාර කොටසේ විදුලිය විවෘත කිරීම වෙළඳ ව්‍යාපාරික චාමිකර මැතිතුමන්ට, ක්‍රීඩා පිටියට ඇතුළු වන ප්‍රධාන මාර්ගයේ විදුලි වියන විවෘත කිරීමට සීනිගම දේවාලයේ හිටපු භාරකාර ව්‍යාපාරික සම්පත් විරාජ් මැතිතුමන්ට. විවෘත කිරීම කළාන් පස්සේ අපි බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා ඇවිල්ලා අසුන් ගන්න කියලා අපේ ඉතාමත් ගෞරවනීය ඉල්ලීමක්. ඒ වගේම තමයි ක්‍රීඩා පිටියේ විදුලිය ආලෝකය විවෘත කිරීමට වාණිජ හා කර්මාන්ත මණ්ඩලයේ හිටපු ලේකම් නීතිඥ සමිත් ගාලගේ මැතිතුමන්ටත් එක් පහසු වන ලෙස අපි බොහොම ගෞරවයෙන් යුක්තව ආරාධනා කර සිටිනවා..